Hello everyone. ඉතින් කොහොමද ඔයාලට? මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ දවස් 365කින් රුපියල් 70,000ක් ඉතුරු කරන විදිහක් ගැන. මුලින්ම ඔයාලට තියෙනවා නම් මේ වගේ කැටයක් අරගන්න. ඔයාලට කැටයක් නැත්නම් මේ වගේ ටින් එකක් හරි අයිස්ක්‍රීම් බොක්ස් එකක් හරි මේකට අරගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ මනි චැලෙන්ජ් ෂීට් එක. ඔයාලත් මගේ ෆේරි මේල්ස් ක්ලබ් එකට ෆෙබ්‍රුවරි මන්ත් එකට ජොයින් වුණොත් මේ මනි චැලෙන්ජ් ෂීට් එකත් හම්බ වෙනවා. මේ ෂීට් එකේ එකේ ඉඳලා 365ට කොටු 365ක් තියෙනවා. ඔයාලා ඉස්කෝලේ යනකොට ක්ලාස් යනකොට ඔයාලට පොකට් මනි හම්බ වෙනවනේ. ඒකෙන් තමයි මේවා එකතු කරන්න තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ සල්ලි දානකොට දාන ප්‍රමාණයේ එකතුවට අනුව මේකේ තියෙන කොටු කපන එක. ඔයාලා දවසකට සල්ලි දාලා අවම වශයෙන් එක කොටුවක්වත් කපන්න ඕනි. මම දැන් මුලින්ම රුපියල් 500කින් තමයි ඉතුරු කරන්න හදන්නේ. ඔයාලටත් පුළුවන් ඔයාලගේ අතේ තියෙන ගානකින් මුලින්ම පටන් ගන්න. මෙතන 500 කොටුවක් නෑනේ. ඒ නිසා මම 500 හදාගන්න 365 වෙනි කොටුවයි 95යි 50 වෙනි කොටුවයි කපනවා. ඔයාලත් ලොකු ගානක් දානකොට ලොකු අගයක් තියෙන කොටු කපන්න බලන්න. ඔයාලා එකේ ඉඳලා 20ට යනකන් තියෙන කොටු මුලින්ම කපන්න යන්න එපා. මොකද දවසකට එක කොටුවක්වත් අනිවාර්යෙන් කපන්න ඕනිනේ. අපිට අතේ වැඩිය සල්ලි නැති දවසකට වුණත් ලේසියෙන්ම පොඩි ගානක් දාලා ඒ කොටු කපා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා පොඩි කාලේ ඉඳලම සල්ලි ඉතුරු කරන්න පුරුදු වෙන එක ගොඩක් හොඳ පුරුද්දක්. ඔයාලා මේ කොටු 365ම කපලා ඉවර වුණාම ඉතුරු කරපු ඒවගේ මුළු එකතුව වෙන්නේ 66,795ක්. ඔයාලට ඒකටම තව රුපියල් 205ක් දාලා රුපියල් 70,000ක් කරගන්න පුළුවන්. මේ විදිහට එකතු කරලා මේක සම්පූර්ණ වුණාම ඔයාලටත් ආස දෙයක් ගන්න පුළුවන්නේ. ඔයාලගේ අම්මලා තාත්තලා වුණත් ගොඩක් ආස වෙයි ඔයාලා මේ ඉතුරු කරන පුරුද්දට. ඔයාලා මේක ඔයාලට නිතරම පේන තැනකින් අලව ගන්න. මම නම් මේක මගේ පාඩම් මේසෙ ගාව තමයි අලව ගන්න යන්නේ. එහෙනම් අපි දැන් බලමු මගේ ෆේරි මේල්ස් ක්ලබ් එකෙන් ෆෙබ්‍රුවරි මන්ත් එකට ඔයාලට හම්බෙන්නේ මොනවද කියලා. මේක සබ්ස්ක්‍රිප්ෂන් බේස්ඩ් ෆේරි මේල් ක්ලබ් එකක්. ඒ කියන්නේ ඔයාලට මේකට පේ කරලා තමයි ජොයින් වෙන්න තියෙන්නේ. ඒ වගේම මම මේක ගැන කලිනුත් වීඩියෝ එකක් කරා. ඔයාලට තව ඩීටේල්ස් මගේ WhatsApp channel එකෙනුත් බලා ගන්න පුළුවන්. ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවද කියලා. කෑෂ් ඔන් ඩෙලිවරි නම් නැහැ. මොකද මම මේක ඔයාලට එවන්නේ පෝස්ට් ඔෆිස් එක හරහා. මම රෙජිස්ටර් පෝස්ට් එකෙන් හරි නෝමල් පෝස්ට් එකෙන් හරි තමයි ෆේරි මේල් එක ඔයාලට පෝස්ට් කරන්නේ. එතකොට මේක සාමාන්‍ය ලියුමක් එන විදිහට තමයි පෝස්ට්මන් හරහා ඔයාලට මේක ගෙදරටම හම්බෙන්නේ. නෝමල් පෝස්ට් එක එහෙම නැත්තම් සාමාන්‍ය තැපෑලෙදි වෙන්නේ අපිට එන්විලොප් එකේ මුද්දර අලවලා නිකම්ම පෝස්ට් බොක්ස් එකට දාන්න තමයි තියෙන්නේ. නෝමල් පෝස්ට් එකේදි පෝස්ට් ඔෆිස් එකෙන් අපේ ලියුම එයාලා බාරගත්තා කියලා කිසිම රිසිප්ට් එකක් දෙන්නේ නැහැ. අපිට අපේ ලෙටර් එක අදාළ කෙනාට හම්බුණාද නැද්ද කියලා චෙක් කරන්නත් බැහැ. බැරි වෙලාවත් ලෙටර් එක මිසිං වුණොත් අපිට පෝස්ට් ඔෆිස් එකට කම්ප්ලේන් එකක් දාන්න බැහැ. මොකද අපි ලෙටර් එක පෝස්ට් කරාද නැද්ද කියලා ප්‍රූව් කරන්න අපි ගාව රිසිප්ට් එකක් නැති නිසා. ඔයාලගේ ඇඩ්‍රස් එක හරියටම තියෙනවා නම් නෝමල් පෝස්ට් එකේදී වුණත් ලෙටර් එක මිස් වෙන්න තියෙන චාන්ස් එක අඩුයි. ඔයාලගේ ගෙදර නම්බර් එක හරි රෝඩ් නේම් එක හරි පොඩ්ඩක් හරි වැරදි නම් ලෙටර් එක පෝස්ට් ඔෆිස් එකට නිකම්ම බැක් වෙන්නත් පුළුවන්. පෝස්ට් බොක්ස් එකේ මිස්ටේක් එකක් හරි ලෙටර් එක මිසිං වුණොත් හරි රෙජිස්ටර් පෝස්ට් එකෙන් නැති නිසා අපිට ලෙටර් එක ගැන හොයලා බලන්න බැහැ. ඒ නිසා ගොඩක්ම සේෆ් වෙන්නේ රෙජිස්ටර් පෝස්ට් මෙතඩ් එක තමයි. එහෙනම් අපි දැන් බලමු මොකද්ද මේ රෙජිස්ටර් පෝස්ට් නැත්තම් ලියාපදිංචි තැපෑල කියන්නේ කියලා. මේකෙදි ලොකු සිකියුරිටි එකක් තියෙනවා. අපි එන්විලොප් එක පෝස්ට් ඔෆිස් එකේ කවුන්ටර් එකට දීලා රෙජිස්ටර් කරගන්න ඕනි. එතකොට පෝස්ට් ඔෆිස් එකෙන් අපිට අපේ ලියුම බාරගත්තා කියලා යවන්නාගේ සහ ලබන්නාගේ ඇඩ්‍රස් ලියපු රිසිප්ට් එකක් දෙනවා. ඔයාලට ලෙටර් එක හම්බුනහම පෝස්ට්මන් ඔයාලගෙන් සයින් එකක් ගන්නවා ඔයාලා ඒක බාරගත්තා කියලා. ඒ වගේම රෙජිස්ටර් පෝස්ට් එකෙන් ඔයාලට ලෙටර් එක හම්බුනේ නැත්නම් අපිට පෝස්ට් ඔෆිස් එකෙන් ඒක ගැන හොයලා බලන්නත් පුළුවන්.. ෆෙබ්‍රුවරි වෙන්නත් කලින්ම මගේ ෆේරි මේල්ස් ක්ලබ් එකේ ෆෙබ්‍රුවරි මන්ත් එකට මෙම්බර්ස්ලා 48 දෙනෙක් ජොයින් වෙලා ඉවරයි. එයාලගේ ලෙටර්ස් මම ෆෙබ්‍රුවරි ෆස්ට් වීක් එකේම පෝස්ට් කරනවා. ඔයාලටත් ෆෙබ්‍රුවරි මන්ත් එකට රෙජිස්ටර් වෙන්න පුළුවන් ෆෙබ්‍රුවරි 20 වෙනකන් විතරයි. ඉතින් ඔයාලත් මගෙන් ෆෙබ්‍රුවරි ෆේරි මේල් එක ගන්න කැමති නම් මේ නම්බර් එකට දැන්ම මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලත් මේ වගේ ලස්සන ෆේරි ලෙටර් එකක් ගන්න කැමති නම් ඉක්මනටම ෆෙබ්‍රුවරි 20ට කලින් මට මැසේජ් එකක් දාන්න. මේ තියෙන්නේ මගේ ෆේරි මේල්ස් ක්ලබ් එකේ සබ්ස්ක්‍රිප්ෂන් පැකේජස් ටික. තව ඩීටේල්ස් ඔයාලට මගේ WhatsApp channel එකෙන් බලා ගන්නත් පුළුවන්. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්..